ගිටාර් හොයන අයට ගිටාර් 3ක්. මේ ගිටාර් එකටත් බෑග් එක, පික් එක, ඇලන්කි ඒ ඔක්කොම ෆ්‍රී හම්බ වෙනවා. බ්ලැක් කලර් එකෙන් brand new ගිටාර් 3ක් අන්බොක්ස් කරලා පෙන්නන්න. ඒවයි ක්වොලිටි එක කොහොමද, ටෝන් කලර් එක කොහොමද කියලා බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා size 38 සහ 39 40 ක්ලාසික් ගිටාර් එකක් සහ acoustic ගිටාර් දෙකක්. brand new ගිටාර් හොයන අයට ගිටාර් 3ක්. brand new ගිටාර් 3ක් අන්බොක්ස් කරලා පෙන්නන්න. ඒවයි ක්වොලිටි එක කොහොමද, ටෝන් කලර් එක කොහොමද කියලා බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා size 38 සහ 39 40 ක්ලාසික් ගිටාර් එකක් සහ acoustic ගිටාර් දෙකක්. එතකොට ඔක්කොම ගිටාර් 3ක් අන්බොක්ස් කරලා පෙන්නනවා. ඒවයි ටෝන් කලර් එකත් එක්ක. හරි. එහෙනම් අපි එකින් එකට බලමු මේවයි ක්වොලිටි එක, ටෝන් එක කොහොමද, මොන වගේ තත්ත්වයක තියෙනවද කියලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා Celebrate House වෙත පැමිණෙම සංගීත භාණ්ඩ ඇතුළු වෙනත් භාණ්ඩ පිළිබඳ තොරතුරු ඉක්මනින්ම ලබා ගැනීමට Celebrate House YouTube channel එක subscribe කරලා bell icon එක click කරලම තියාගන්න. මුලින්ම මෙන්න මේ 38 කියන ගිටාර් එක brand new ගිටාර් එකක්. අපි ඒක බලමු අන්බොක්ස් කරලා මොන වගේද කියලා. මෙන්න මේ ආකාරයට තමයි තියෙන්නේ. බ්ලැක් කලර් එකෙන්. ඉතින් මේකට මේ ගිටාර් එක රොඩ් එක තියෙන ගිටාර් එකක්. ඇලන්කි එක ෆ්‍රී හම්බ වෙනවා. පික් එක ෆ්‍රී හම්බ වෙනවා. ඊට අමතරව ගිටාර් බෑග් එක ඒ ඔක්කොම ෆ්‍රී හම්බ වෙනවා. මෙන්න මෙහෙම තමයි තියෙන්නේ ගිටාර් එක. මේක 38 ගිටාර් එකක් නෙවෙයි, මේක acoustic ගිටාර් එකක්. අඩු බජට් එකේ හොයන අයට අපේ Celebrate House එකේ දී ගන්න පුළුවන්. ගිටාර් එක, බෑග් එක ෆ්‍රී හම්බ වෙනවා, පික් එක ෆ්‍රී හම්බ වෙනවා. ඊට අමතරව ඇලන්කිය ඒ ඔක්කොම ෆ්‍රී තියෙනවා. ඩෙලිවරිත් ෆ්‍රී එක තමයි ලංකාවේ ඕනම ප්‍රදේශයකට ගෙන්න ගන්න පුළුවන්. මේක ඇලන්කිය තියෙන එක, රොඩ් එක තියෙන ගිටාර් එකක්. අපි මේක ටියුන් කරලා බලමු පොඩ්ඩක් මේකේ ටෝන් කලර් එක මොන වගේද කියලා. හොඳයි. අපි ඔන්න දැන් ගිටාර් එක ටියුන් කරා. බලමු ටෝන් එක. ඉතින් පුරුදු වෙන කෙනෙක්, ඒ කියන්නේ බිගිනර්ස් ලට මුලින් ඉඳන් ප්‍රැක්ටිස් කරන්න ඉතින් ඇත්තටම ටෝන් එකක් තියෙනවා මේ ගිටාර් එකේ. ටෝන් එක තියෙනවා. මේක තව පාර්ට් එකක් ප්ලේ කරලා බලමු. ඒ මොන වගේ ටෝන් එකක් තියෙනවා. ගෙවන මුදලට සාමාන්‍යයෙන් හරියන්න සාමාන්‍ය අවුරුදු ටෝන් එකක් තියෙනවා මේ ගිටාරේ.
හරි අපි යන් එහෙනම් ඊළඟ ගිටාර එක අන්බොක්ස් කරලා බලමු මොන වගේ ටෝන් එකක්ද තියෙන්නේ මොන වගේ ක්වොලිටි එකක් තියෙනවද කියලා. මේ ගිටාර එක 39 ක්ලාසික් ගිටාර එකක්. ගිටාර එක අන්බොක්ස් කරලා බලමු. The Bluetooth device is ready to pair. මේ වගේ තමයි තියෙන්නේ. මේ ගිටාර එකටත් බෑග් එක, පික් එක, ඇලන්කි ඒ ඔක්කොම ෆ්‍රී හම්බ වෙනවා. මේකේ රොඩ් එක සහිත ගිටාර එක. මේ වගේ තමයි මේ ගිටාර එක බ්‍රෑන්ඩ් නිව් ගිටාර එක size 39 මේකේ රොඩ් එක තියෙනවා. බලමු මේ ගිටාර එකේ ටෝන් එක මොන වගේ කලර් එකක් වෙනවද කියලා. හරි මේකේ ටෝන් එක මේක ගොඩක් ඉතින් අර පාවිච්චි කරන්න මේ ෆින්ගරින් වලින් අපිට පික් එකකින් ප්ලේ කරලා බලන්න පුළුවන්. අපි ෆින්ගරින් වලින් බලමු ඒක මොන වගේ ටෝන් එකක්ද ඉන්නේ කියලා. ඒ වගේ යම්කිසි ටෝන් එකක් තියෙනවා. පික් එකෙන් ප්ලේ කරලා බලමු මේකේ මොන වගේ ටෝන් එකක් එනවද කියලා. කොහොම තමයි තියෙන්නේ ටෝන් එක. අපි පාරක් මේක ප්ලේ කරලා බලමු. රොඩ් එක තියෙනවා. එතකොට මේ ගිටාර එකටත් අර වගේම ගිටාර් බෑග් එක, පික් එක, ඇලන්කි ඒ සියල්ල සමග ඩිලිවරි එකත් ෆ්‍රී හම්බ වෙනවා. අපි ඊළඟ ගිටාර එක අන්බොක්ස් කරලා බලමු. වීඩියෝකට යන්න කලින් මතක් කරනවා Celebrate House වෙත පැමිණෙම සංගීත භාණ්ඩ ඇතුළු වෙනත් භාණ්ඩ පිළිබඳ තොරතුරු ඉක්මනින්ම ලබා ගැනීමට Celebrate House YouTube channel එක subscribe කරලා bell icon එක click කරලම තියාගන්න. මේ ගිටාර එක size 40 acoustic ගිටාර එකක්. මේකෙත් F cut එක තියෙනවා. බලමු unbox කරලා. මේ වගේ තමයි ගිටාර එක. මේකටත් බෑග් එක ෆ්‍රී හම්බ වෙනවා. ඒ වගේම ඇලන්කි එක ෆ්‍රී තියෙනවා. ඒ වගේම පික් එකත් ෆ්‍රී හම්බ වෙනවා. මෙන්න මේව තමයි තියෙන්නේ මේ ගිටාර එක. කට් එක තියෙන ගිටාර එකක්. බෙල්ට් එක දාගන්නත් මෙතන නොබ් එකක් ඇවිල්ලා තියෙනවා මේ ගිටාර එකේ. අනිත් ගිටාර් දෙකේ නොබ් එක තිබුණ නැහැ. මේකේ බෙල්ට් එකටත් නොබ් එකක් තියෙනවා. අපි බලමු මේක ටියුන් කරලා මේකෙත් ටෝන් කලර් එක මොන වගේ ටෝන් එකක් තියෙනවද.
බලමු මේකේ ටෝන් එක මොන වගේ කල්පත් එන්නේ කියලා. එකෙන් බලමු ටෝන් එක තව පොඩ්ඩක්. ඉතින් ඒ වගේ හොඳ ටෝන් එකක් තියෙන මේකෙත් අපි තව පාට් එකක් ප්ලේ කරලා බලමු. Celebrate house in Japan, Hong Kong, Ethel, this sweet, this use it, and brand new guitar, keyboard, violin, Ethel, Sangita Banda Saha. No, it Upakara, Pilibanda now, Tamatur, then again, even a Celebrate House YouTube channel like a subscribe girl of the Agan. If I give a bill like a nega, click girl notification, nega, ik money maganagan. It's Tuesday, super that was on.